ආ මාමා මම මේ ගහ පිටිපස්සේ ඉඳගෙන ඉන්නේ. ගහක් නම් නෑ, ඇතෙක් නම් බැඳලා ඉන්නවා. ආ ඉතින් මේ පේන්නේ නෑනේ. මං ඇතාගේ පිටිපස්සේ හිටියේ. කවුද මාම්මේ? ආ මේ මගේ යාළුවා කංචුක. අම්මෝ. මේ කුඩු මේ උන් ප්‍රශ්න අහන්න එපා. කංචුකට තරහ යනවා. හරි මාමේ. මාමා මහතයි කියලා මාමට තේරෙනවද? අපේ අම්මි කියලා තියෙන්නේ මං මහත නෑ. අං චබි. චබි වුණාට මාමගේ බෙල්ලක් නෑනේ. අඩවනේ හෙඩවනේ අලියෙක් හිටියා. ඒ අලියට ගව්වක් දිග තිබුණා. අඩවනේ හෙඩවනේ අලියෙක් හිටියා..